ආයිබෝන් කියලා පිළිගන්නවා ටෙක් ඇන්ඩ් ලර්න් YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්න යන්නේ ඔයාලට කොහොමද බටන් හතරක් අපේ ෆෝම් එකට alignment කරගන්න කියලා. ඉතින් ඒක කරගන්නේ අපි මම මේ විදිහට බටන් තුනක් විතර මම ගන්නම් මේ විදිහට drag කරලා. ඉතින් මම මේ ඔක්කොම එක සමාන size එකකට ගන්නවා. මේ විදිහට එක සමාන size එකකට අරන් එක සමාන අපි එක සමාන width එකකට ගමු. අරගෙන එක සමානව මේ විදිහට හදාගෙන ඉතින් දැන් මට අපි align කරගන්නවා කියන්නේ C# වල visual C# වල තියෙනවා anchor point කියලා එකක්. ඒ කියන්නේ දැන් අපි මේ ෆෝම් එක අදිද්දි දැන් ඔයාලා දන්න වෙබ්සයිට් එකක් මෙහෙම අදිනකොට ඒක මොබයිල් වලට සහ ඩෙස්ක්ටොප් වලට රෙස්පොන්සිබල් වෙනවා. ඉතින් මේ වගේ අපි කරන software එකක් පවා රෙස්පොන්සිබල් වෙන්න ඕනේ. මොකද හේතුව මෙතනින් මිනිමයිස් කරනකොට මෙතනින් මැක්සිමයිස් කරනකොට මේ බටන් ටික කැලේ යන්න පුළුවන්. මෙතන නැත්තම් මේක අපි තව ටිකක් චූටි කරද්දි මෙන්න මේ වගේ චූටි කරද්දි බටන් ටික පේන්නෙම නැති වෙලා යන්න පුළුවන්. ඉතින් ඒ වගේ ප්‍රශ්න මගහරවා ගන්න කොහොමද? මේක රෙස්පොන්සිව් ෆෝම් එකක් කරගන්නේ කොහොමද කියන එක ගැන තමයි මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ. ඉතින් ඒක කරගන්නේ ඔයාලට මෙන්න මේ විදිහට අපි බටන් ටික තමයි අපිට රෙස්පොන්සිව් කරගන්න ඕනේ මේ අවස්ථාවේදී. අපි ඒකට කරගන්න මේ විදිහට බටන් ටික highlight කරගෙන මේකේ properties වලට ගියාට පස්සේ බටන් වල properties වලට ගියාට පස්සේ ඒක යන්නේ right click කරලා properties වලින් ඉතින් මෙතන තියෙනවා property window එක. මේ property window එකේ තියෙනවා anchor point කියලා. මේ තියෙන anchor කියන එක තමයි anchor point එකක් කියලා අපි කියන්නේ. ඉතින් මේකෙදි මට පුළුවන් දැන් මේක anchor වෙලා තියෙන්නේ left top වලට විතර. මේ පාට වෙලා තියෙන්නේ anchor වෙලා තියෙන තැන්. ඉතින් මම මේකේ සම්පූර්ණ anchors ඔක්කොම activate කරගන්නවා. anchor point හතරම activate කරගන්නවා. මේක හරියට රබර් පටියක් වගේ. මෙන්න මේක රබර් පටියක් වගේ දෙයක් තමයි අපි මේ රබර් පටියෙන් මේ පැත්තත් බැඳලා තියෙන්නේ, මේ පැත්තත් බැඳලා තියෙන්නේ, මේ පැත්තත් බැඳලා තියෙන්නේ, මේ පැත්තත් බැඳලා තියෙන්නේ. එතකොට වෙන්නේ ෆෝම් එක මෙහෙට අදිනකොට මේකත් ඇදෙනවා අපේ මේකත් එක්කම ওই විදියට. යටට අදිනකොට මේ විදියට යටටත් ඇදෙනවා අපේ බටන් එක. දැන් අපේ බටන් එක හතර පැත්තටම ඇදෙන මේක. රෙස්පොන්සිව් නෑ, නමුත් ඇදෙනවා. ඒ ඇදෙන්නේ මොකද? අපි මෙතන හතර පැත්තටම මේ විදියට ඇදලා තියෙන නිසා. දැන් බලන්න මම මේක මේ විදියට ගන්නවා. ෆෝම් එකේ මැදට අරන් මම මේ ෆෝම් එක නිකන් හරි පල්ලෙහාට ඇද්දොත් මොකද වෙන්නේ කියලා. මේක රබර් පටියක් විදියට පල්ලෙහාට ඇදෙනවා. නමුත් මම මේක උඩට ඇද්දොත් බලන්න වෙනද? මේක පේන්නේ නැති වෙලා යනවා. මේ විදියට පේන්නේ නැති වෙනවා. ඒ හේතුව මොකද? මගේ ෆෝම් එකේ උඩට ඇදිලා නිසා මෙතනින් උඩට යන්නේ නැහැ. මෙතනින් උඩට ෆෝම් එක ඇදෙන්නේ නැහැ. හේතුව මෙතනින් මෙයා බාරගන්නේ නැහැ. ඒ බාර ගන්න නැති නිසා අපි මොකද කරන්නේ? අපි කලින් size එකටම තියලා මේ විදියට තියලා මම කරන්නේ මේ උඩ තියෙන anchor point එක අයින් කරනවා. ඒකට මේ විදියට ගිහිල්ලා මම උඩ තියෙන anchor point එක මෙතනින් මේ විදියට අයින් කරලා මම ආයේ form එක උඩ click කරනවා. click කරාට පස්සේ දැන් බලන්න වෙන දේ මට form එක දැන් button ටික උඩට ගෙනියන්න පුළුවන්. හැබැයි පල්ලෙහාට ගෙනියන්නත් පුළුවන්. හැබැයි මම මේ පැත්තට ඇද්දොත් මොකද වෙන්නේ? ෆෝම් එකේ බටන් ටික වෙනස් වෙනවා. ෆෝම් එකේ බටන් ටික මේ විදියට වෙනස් වෙනවා. ඉතින් ඒක මේව කරගන්නේ මම මේ පැත්තට ඇද්දම ඒක ඇදෙන්නේ නැති වෙන්න කොහොමද හදාගන්නේ? ඒක හදාගන්නේ මට පුළුවන් මේ බටන් ටිකේ ආයෙ highlight කරගෙන මෙතන තියෙන මේ විදියට anchor point එක මේ right side එකේ තියෙන anchor point එක මෙතනින් ආයෙ unlock කරගන්න. ඒ කියන්නේ untick කරගන්න. ඊට පස්සේ දැන් මොකද වෙන්නේ? දැන් මම මේ පැත්තට ඇද්දට කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. මේ පැත්තට ඇද්දට ගැටලුවක් වෙන්නෙත් නැහැ. ඉතින් මේ විදිහට පුළුවන් ඔයාට ෆෝම් එක බේර ගන්න. ඔයගේ බටන් ටික බේර ගන්න. නමුත් බලන්න මම මේක ඇද්දට ෆෝම් ටික රෙස්පොන්සිව් නැහැ. ෆෝම් එක මේක බටන් ටික මැද්දේ තියෙන්න ඕන නම් අපි කියමුකෝ මේ බටන් ටික හැම වෙලේම මැද්දේ තියෙන්නයි ඕනේ. නමුත් මම මෙහෙට ඇද්දට ඒක හරියට මැද්දට එන්නේ නැහැ. ඉතින් ඒක ඇයි එන්නේ නැත්තේ? ඒක එන්නේ නැත්තේ මෙන්න මේ පැත්ත මෙන්න මේ පැත්තත් ඇදිලා තියෙන නිසා.
ඉතින් ඒකට කරගන්නේ මට පුළුවන් මේ විදිහට ආයේ බටන් ටික highlight කරගෙන මෙතනට ගිහිල්ලා මම මෙතනින් මෙන්න මේ පැත්තේ තියෙන ඇන්කර් පොයින්ට් එක මේ විදිහට අයින් කරනවා. අයින් කරාට පස්සේ දැන් අපිට ගන්න පුළුවන් හතර පැත්තටම රෙස්පොන්සිව් වෙන ෆෝම් එකක්. මේ විදිහට තමයි බටන් ටිකක් හෝ ඕනම වස්තුවක් අපි Windows ෆෝම් එක ඇතුලේ දීදී ඇන්කර් පොයින්ට් වලට මේ ඇන්කර් පොයින්ට් වලින් මේ විදිහට රෙස්පොන්සිව් ෆෝම් එකක් හදාගන්නේ. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකෙන් අල පුංචි හොදයක් ඉගෙන ගන්නද කියලා. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්නත් කියලා ඉල්ලමින් මං කැමති මේ වීඩියෝ එකෙන් මෙතනින් සමු ගන්න. ඔයාලට ගොඩක් ස්තුතියි.